අපි අද කතා කරන්න යන්නේ 2021 මේ වෙනකොට රුපියල් 35000 වඩා අඩු මුදලකට ගන්න පුළුවන් හොඳම Samsung මොබයිල් හතරක් ගැන. සිගිබෝ YouTube channel එකේන තවත් අලුත් වීඩියෝ එකකට ඔයගොල්ලෝ අදත් ආයිබෝන් කියලා පිළිගන්නවා. අද අපි කරන්න යන්නේ කලින් කීවත් වගේම 2021 මේ වෙනකොට රුපියල් 35000ක් වගේ මුදලකට ගන්න පුළුවන් Samsung mobile phone හතරක් ගැන මේ වීඩියෝ එක කරන්න හිතේ ගොඩක් කට්ටිය comment කරලා තිබ්බා. අද වෙනකොට ගන්න පුළුවන් Samsung mobile phone ගැන වීඩියෝ එකක් කරන්න කියලා. ඒ comment එකට තමයි අද මේ වීඩියෝ එක කරන්නේ මම. एना वीडियो दिंगट में रंजिल मगे मगे चानल बलगा हर मे मे विधि हेट अलूज अनबॉक्सिंग पीसी बिल मेवागे वीडियो मगे चानल बलगा तरह से यूट्यूब चानल अलुटे पल्ले रतपाल सब्सक्राइब बटन क्लिक बेल अभी ऐना वैटी का ताना तो अभी आधा यंग आधे इससे लाम के नाते ये ना फोन ने का तमा Samsung MC024 फोन ने का अत्यंत मध्य तोरण के ने तीन रुपया बीसी एक दस पांच एक का अनुवाद आप इधर गाना पुण्वा Samsung Galaxy MC024 फोन ने का तमा अभी आधे तोरण के ने तीन ने वो का टीड फोन ने का भेज पे ना वैटी मैं फोन ने का अपने गत्ता हम मैं फोन ने रैम में के विधि अपने 2GB रैम में का कुछ एवा गेम मैं फोन ने के 32GB स्टोरेज अभी मे मोबाइल फोन बलगन बुलवा मेतन मे फोटो पेन मे Samsung Galaxy MC02 फोन मेतन फोटो पेन मेतन मे मे पैकिंग तीन मे फोन मेरा बॉक्स इट बस तरह बॉक्स मे विधि बलगन बुलवा अभी तब बल मे फोन स्क्रीन के फोटो पेन मे स्क्रीन के अत्यम गुड क्वालिटी अभी कैमरा स्क्रीन ईलंगड़ कथा करें अभी वेड़ चूड़ा मैं फोन कथा करो मैं Samsung Galaxy MC02 फोन वेडवीतर तव कथा करो मेक ब्रांड Samsung इट बस मेक तीन मेक मे फोन हदल तीन मेक मैनुफैक्चर तीन ये कदा विशेक तम मे फोन हदल तीयंडे मैं फोन के तब आप बलगन बोला मैं बैटरी एक विधि मिनी एमपी 15 का बैटरी एक्व मैं प्रोसेसर एक विधि अब बलगन बोलवा ओक्टा कोर प्रोसेसर एक विधि अभी मैं बलगन बोलवा इट पास तब मैं फोन तीन जैक विधि मनोवाद मैं जैक अब गन बोलवा मैं तीनवा हेडफोन जैक तीनवा हेडफोन जैक आप USB चार्जिंग अडप्टर इट बस इतने मेक ड्यूअल कैमरा तम अभी मैं मोबाइल फोन बलगन बुलवा नो कटी दंपेन मेतन मैं डिस्प्ले की उड़ी मैं नोचवा इट बस इट कदम डिस्प्ले की नोचक तीन मेक दवा बलगन बुलवा मेक बैक कैमरा कैमरा फोन मेगापिक्सल 5 MP तीनवा इट बस कैमरा बैक मेगापिक्सल अनित कैमरा तीनवा 30 MP अभी मैं बलगन बुलवा इट बस मैं फोन तीन फ्यूचर्स मनवाद मे फोन फ्यूचर्स तीन अभी तीन वाईफाई GPS टच स्क्रीन इट बलगन तीन मे फोन अनित फोन वे मे फोन फास्ट चार्जिंग अभी बलगन हमे इट बस मैं स्क्रीन भी कथा करो अभी मैं स्क्रीन तीन IPS LCD स्क्रीन का मैंने अभी मे फोन बलगन बुलवांक मतनी बस मैं रेसल्यूशन कथा करो मैं फुल HD रेसल्यूशन अभी बलगन बुलवा मे अपे Samsung Galaxy MC02 मोबाइल फोन के अभी मेतन संधान तीन विधि विस्तर एटा मे अपे फोन क्या तीन Samsung MC02 कथा विवरण अभी ईलंगे 2021 रुपया 35000 वाट पल्ले मुद्दे गाने पुलवा इलांग फोन ने कहता Samsung MC02S फोन ने कहा 35000 वाट फोन ने लिंग अपिया दें तो और एक ने तीन फोन ने कहता Samsung Galaxy MC02S के ने फोन ने कहा
මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් මේකේ තියෙනවා 3GB RAM එකකුත් ඒ වගේම 32GB storage එකකුත් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කමක් තියෙනවා ඔය කට්ටියට මම දෙන ෆොටෝ පෙන්නන්න මේ ෆෝන් එක තව ටිකක් ගත්තාම අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් මේකේ මං කලින් ගත්ත වගේම RAM එක 3 storage එක 32 මේක බැටරි කැපැසිටි එක විදිහට ගත්තොත් අපිට මේක බැටරි කැපැසිටි එක බලා ගන්න පුළුවන් යන්නේ mini ampere 5000. ඒ කියන්නේ ඇත්තම දැනට එන සාමාන්‍ය හොඳ ෆෝන් එකකට mini ampere 5000 බැටරිය ඇති සාමාන්‍ය හොඳ දවස් 3ක් වගේ මේ බැටරි ලයිෆ් එකත් එක්ක අපිට මේ ෆෝන් එක තියා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඔය කට්ටියනේ මේක ඩිස්ප්ලේ එක ගැන පොඩ්ඩක් සයිස් එක ගැන කතා කරොත් අපිට මේක ඩිස්ප්ලේ එක 6.5 ඉන්ච් එකට මේ අපේ ඩිස්ප්ලේ එක බලා ගන්න පුළුවන් අපේ මේ Samsung Galaxy M0 2S එකේ තමයි මේ අපිට මේ ඩිස්ප්ලේ එක 6.5 විදියට ඉන්ච් එක බලා ගන්න පුළුවන් වෙන්නේ මේක වීඩියෝ රෙසලූෂන් එක විදියට අපිට 720ත් ඒ වගේම 1560ත් විදියට මේක වීඩියෝ රෙසලූෂන් එක විදියට අපිට මේක බලා ගන්න පුළුවන්කමක් තියෙනවා මේකේ ෆ්‍රොන්ට් කැමරාව ඒ කියන්නේ ඉස්සරහා සෙල්ෆි කැමරාව අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙගාපික්සල් 5ක් තමයි අපිට මේකේ ඉස්සරහා කැමරා එක බලා ගන්න පුළුවන් වෙන්නේ අපිට මේක පිටිපස්ස ගත්තාම අපිට මේක කැමරා තුනක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ පළවෙනි කැමරා මෙගාපික්සල් 13කටත් අනිත් කැමරා මෙගාපික්සල් 2කටත් ඊළඟ කැමරාව මෙගාපික්සල් 2කටත් අපිට මේ අපේ Samsung Galaxy M0 2S phone එකේ මේක බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. තවත් විදිහට ගත්තාම මේ ෆෝන් එකේ processor එක කොහොම වෙයිද? මේකේ තියෙන්නේ octa core Snapdragon 450 processor එකක් තමයි අපේ මේ ෆෝන් එකට තියෙන්නේ. ඊට පස්සේ තවත් මේ ෆෝන් එක අපි විතර බලමු මෙතන මොනවද කියලා දෙන්නේ කියලා කලින් කිව්වා වගේම mini ampere 5000 කියලා දෙන බැටරිය. මේක Android version එක තියෙන Android version එක 10 අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය දැන් Android version එක යනවා සාමාන්‍යයෙන් 12 වගේ 11 වගේ යනවා. මේක නම් තියෙන අපිට බලා ගන්න පුළුවන් Android version එක 10 අපිට බලා ගන්න තියෙන්නේ. තවත් විදිහට අපි මේක පොඩ්ඩක් කතා කරමු. ඊට පස්සේ මේකද අපි තව බලා ගන්න පුළුවන් Wi-Fi ඒ වගේම GPS ඒ ටික බලා ගන්න පුළුවන් අපේ මේ Samsung Galaxy M0 2S phone එකේ. මේක තව විදිහට අපි බලුවොත් මේක brand එක Samsung. ඊට පස්සේ මේක jack විදිහට ගත්තාම මේක තියෙනවා headphone jack එක තියෙනවා. ඊට පස්සේ තව අපි මේක බලමු storage capacity එක 32GB. අපිට මේක dual sim use කරන්න පුළුවන්. ඊට පස්සේ මේ ෆෝන් එක 4G ෆෝන් එකක් මේක ඉන්ටර්නෙට් විදිහට ගත්තාම 4G තියෙනවා. ඊට පස්සේ මේක fast charging නෑ. ඊට පස්සේ මේක බොඩි එක ගත්තාම අපිට මේ බොඩි එක බලා ගන්න පුළුවන් ඇල්මිනියම්වත් එහෙම මොකොත් නෑ. අපිට මේක නිකන් ප්ලාස්ටික් වලින් තමයි අපිට මේ Samsung Galaxy M0 2S එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මේක ෆාස්ට් චාර්ජින් තියනවා කියලා මේ කට්ටිය කියනවා. මෙතන කහලා දෙන ෆාස්ට් චාර්ජින් මේ ෆෝන් එකේ තියනවා කියලා. මේකේ ස්ක්‍රීන් එකේ ටයිප් එක විදිහට ගත්තොත් IPS LCD ස්ක්‍රීන් එකක් අපිට බලා ගන්න පුළුවන්. මේකේ රෙසලූෂන් එක ෆුල් HD. ඒ ටික තමයි අපිට දැන් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කමක් තියෙන මෙතන තියෙන විස්තර වලට අනුව. ඊට පස්සේ තවත් අපිට මේක පුළුවන් මයික්‍රෝ SD කාඩ් එක. ඒ කියන්නේ අපේ 32GB ස්ටෝරේජ් එක මැද නම් අපිට පුළුවන් තව 128GB වගේ වෙනකන් චිප් එකක් අපිට මේක පක් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ ටික තමයි අපි කතා කරන්න යන්නේ. අපි ඊළඟට බලමු අපි ඊළඟට කතා කරන මොබයිල් ෆෝන් එක මොකක්ද කියලා. 2021 රුපියල් 35000ට වඩා අඩු මුදලකට අපි ඊළඟට ගන්න කතා කරන ෆෝන් එක තමයි Samsung M11 ෆෝන් එක. අපි කලින් දෝරගත්ත Samsung Galaxy M02 S එකට වඩා මේ ෆෝන් එක ඇත්තටම ගොඩක් හොඳයි. ඔය කට්ටියනේ මං කියන්නේ ඔය කට්ටිය දා ෆෝන් එක ගන්නවනම් ඒ කියන්නේ මෙන්න මේ ෆෝන් එක ගන්නවනම් කලින් ෆෝන් එකකට ගන්නවට වඩා Samsung Galaxy M02 S එකට වඩා තව රුපියල් 2000ක් වගේ මුදල වැඩි කරලා මෙන්න මේ ෆෝන් එක ගන්නවනම් මං ගොඩක් කැමතියි. මේ ෆෝන් එක මේ ඒ කලින් කියපු ෆෝන් එකකට වඩා මේක අපි බලාගත්තොත් අපිට මේක බලන්න පුළුවන්. ඒක තියෙන ඩුවල් කැමරා. මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් කැමරා තුනක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඒකට වඩා අමතරව මේ ෆෝන් එකේ අපිට මේ ෆෝන් එකේ බැක් පිටිපස්ස ගත්තොත් මේකේ ෆින්ගර්ප්‍රින්ට් එක අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒ කියන්නේ දැන් රුපියල් 2000ක් වගේ මුදලක් දීලා Samsung Galaxy M02 S එකට වඩා තව රුපියල් 2000ක් දීලා මේ ෆෝන් එක ගන්න නම් ගොඩක් හොඳයි.
මේක ඩිස්ප්ලේ එකේ ඉස්සරහ ගත්තාම මේක නොච් එක තියෙන්නේ ඩිස්ප්ලේ එකෙන් වට වෙච්ච කැමරාවකට තමයි මේක නොච් එක තියෙන්නේ ඒ කියන්නේ ගොඩක් ලස්සනට අපි මේ ෆෝන් එක පාවිච්චි කරන්න ඒ වගේම ගොඩක් පෙනුම ගන්න පුළුවන් අපි මේ ෆෝන් එකට ඊට පස්සේ ඒ ටික තමයි අපි සාමාන්‍ය මතු පිටින් කියන්න දෙන්නේ මේ ෆෝන් එක හදලා තියෙන්නේ ප්ලාස්ටික් වලින් ඊට පස්සේ අපි මේක බලමු මේ ෆෝන් එකේ RAM එක ස්ටෝරේජ් කොහොමද කියලා මේ ෆෝන් එකේ RAM එක විදියට අපිට 3GB RAM එකකුත් 32GB ස්ටෝරේජ් එකකුත් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කමක් තියෙනවා ඊට පස්සේ මේකේ ප්‍රොසෙසර් එක ගත්තොත් ප්‍රොසෙසර් එකට තියෙන්නේ octa-core CPU type එකක් තමයි මේක තියෙන්නේ මේක ඩිස්ප්ලේ එක විදියට ගත්තොත් PSL TFT SLD ටෙක්නොලොජි මේන් ඩිස්ප්ලේ එකක් තමයි අපිට මේ ෆෝන් එක බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ ඊට පස්සේ තවත් විදියට මේක බැටරි එක ගත්තොත් mini ampere 5000 බැටරි එකක් තියෙනවා මේ ෆෝන් එකේ කැමරා එක විදියට ගත්තාම 30 megapixel type එකට තමයි අපේ මේ කැමරා එක තියෙන්නේ මේන් කැමරා එක අනිත් කැමරා දෙක නම් විතර මෙතන දාලා නැහැ ඒ කට්ටිය ඒ හින්දා මම ඒක ගැන වැඩි දන්නේ නැහැ ඊට පස්සේ අපිට මේක CPU එක විදියට ගත්තාම 1.8 GHz තියෙන CPU එක තමයි අපේ octa-core CPU එකේ තියෙන්නේ ඊට පස්සේ මේ ෆෝන් එක බ්ලූ කලර් එකේ වගේම බ්ලැක් කලර් එකකින් රෙඩ් කලර් එකකින් අපිට මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන් මේ ෆෝන් එක මිල වෙන්නේ රුපියල් 28690 ක මුදලක් තමයි මේ ෆෝන් එක මිල වෙන්නේ 2021 සැප්තැම්බර් මාසෙ වෙනකොට එහෙනම් අපි ඊළඟට බලමු අපි ඊළඟට කතා කරන්න යන මොබයිල් ෆෝන් එක මොකද රුපියල් 35000ට අඩු කියලා මං හිතනවා ඔය කට්ටියට කලින් එනපු Samsung M11 ෆෝන් එක ගැන පොඩි විස්තරයක් ඇත්තටම දැනගන්න පුළුවන් වෙන්නේ නැති කියලා අපි අද අපේ ලිස්ට් එකට අන්තිමට ගෙනත් තියෙන ෆෝන් එක තමයි Samsung M12 ෆෝන් එක අපි දැන් කතා කරන්න යන්නේ Samsung Galaxy M12 ෆෝන් එක අපි මීට කලින් කතා කරන්නේ Samsung Galaxy M11 එක ඇත්තටම 11 එකට වඩා මේ ෆෝන් එකත් ගොඩක් හොඳයි ඔය කට්ටියට කියන්න ඕනේ මේ ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන් මේකේ 4GB RAM එක තියෙනවා ඒ වගේම 64GB storage එක අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කමක් තියෙනවා ඊට පස්සේ මේ ෆෝන් එකේ අපිට මේකේ color wheeling ගත්තාම අපිට මේ color මේ අපිට buy කරන්න පුළුවන් back color එක ඒ වගේම red ඒ වගේම blue විදිහටත් අපිට මේ ෆෝන් එකේ color එකකින් අපිට buy කරන්න පුළුවන් තවත් විදිහට අපි මේ ෆෝන් එක පොඩ ඉස්සරහට ගිහින් බලමු මේකේ තියෙන විස්තර මොනවද කියලා मैं फोन ने डिस्प्ले साइज़ के वेन्ने 6.5 इंच का अपे मैं Samsung Galaxy M12 लगे बाला करने बोलूँ अंक मत तीन ने मैं के कैमरा विधेर का तो हाथली 60 मेगापिक्सल अपे कैमरा का बाला करने बोलूँगा इड बस अपे मैं के वीडियो का अपे रिकॉर्ड करना होना इड बस मैं के वीडियो का कभी बालना होना अपे क्वालिटी दा करने बोलूँगा हासी विस्तार देवा के मिद्दा साइसी या पिक्सल लड़ते अपे मैं के वीडियो करने बोलूँगा ඊට පස්සේ අපිට තේක මේ ෆෝන් එකේ RAM එක විදියට ගත්තොත් අපිට buy කරද්දී අපිට 3GB RAM එක 4GB RAM එක තියෙන විදියටම ඒ වගේ දෙකකින් buy කරන්න පුළුවන් RAM වර්ග වලින් එතකොට 3GB RAM එක අපිට මේ මුදලට වඩා රුපියල් 2000 කට අඩු මුදලකට අපිට buy කරගන්න පුළුවන්කමක් තියෙනවා ඊට පස්සේ අපි මේ ෆෝන් එකේ තව මේක jack ගැන කතා කරමු මේක jack එක විදියට තියෙන්නේ headphone jack එක තියෙනවා ඊට පස්සේ අපේ Type C USB charger එක තියෙනවා ඊට පස්සේ මේක තියෙන wireless charging node කියලා තමයි මෙතන විස්තරය දාලා තියෙන්නේ මෙතන තියෙනවා මේක manufacture කරලා තියෙන දිනේ තමයි 20/21/2021 ඊට පස්සේ අපිට මේ කැමරා හතරක් බලා ගන්න පුළුවන් ඒ කියන්නේ කලින් තිබ්බ Samsung Galaxy M11 එකට වඩා M12 එකේ විශේෂත්වය මේක RAM එක වැඩි ඊට පස්සේ storage එක වැඩි කැමරා එක මෙගා පික්සල් ගන්න වැඩි ඊට පස්සේ මේකේ processor එකත් විදියට quad core processor එකක් වගේ තමයි මේ තියෙන්නේ මොනේ මේක වැඩි විස්තරයක් දාලා නැති හින්දා ඔය කට්ටියට කියන්න විදිහක් නැහැ ඉතින් ඔය කට්ටියට කියන්න තියෙන්නේ අද බොරු වැඩක් කරේ නැහැ ඇත්තටම ගොඩක් වැදගත් වැඩක් තමයි මේ අපි අද ෆෝන් එකෙන් බැලුවේ රුපියල් 35000ට අඩු Samsung Galaxy ෆෝන් එකක් තමයි අද අපි අපේ වීඩියෝ එකෙන් කතා කරේ එහෙනම් ඉතින් ඔය කට්ටියට මම කියන්න තියෙන්නේ කැමති නම් මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක බලලා ඔය කට්ටිය buy කරනවා නම් buy කරන්න මේ ෆෝන් ටිකෙන් ඔය කට්ටිය කැමති එක මොකද හිතන්නේ අද ගෙන අපේ වීඩියෝ එක ගැන ඇත්තටම වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා වීඩියෝ එක ෂෙයා කරන්න කියන්නේ මේ වීඩියෝ එක
2021 रुपया 35000 වඩා අඩු මුදලකට ෆෝන් එකක් හොයන අයට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඔයගොල්ලෝ යාළුවෙක් ඉන්නා නම් එයාටත් බලන්න අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරන්න. SLC Gigo YouTube channel එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අලින් කීවත් වගේම unboxing අලුත් tech news ඒ වගේම තමයි PCB. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි ආයම් වෙනවා.